Hello and good evening to you all who have joined with us here today. So we'll be starting the first Kuppy happening targeting the April exams taking place. And today's subject is going to be criminal law. ඉතින් අද pro studies විසින් පැවැත්වෙන කුප්පි මාලාවේ පළවෙනි කුප්පියත් එක්ක එකතු වෙලා ඉන්න ඔබ සියලු දෙනාම මේ කුප්පියත් එක්ක බොහොම ආදරෙන් එකතු කරගන්නවා. ඉතින් අද දවසේ අපි තෝරගෙන තියන්නේ අපරාධ නීතිය. මේ අපරාධ නීතිය සම්බන්ධයෙන් වෙන කුප්පිය තමයි අද පැවැත්වෙන්නේ. For today's session, the resource person is going to be Lakindu Dias. He's a final year student and also he's the education secretary of Law Students Union. ඉතින් අද කුප්පියේ අපිට සම්පත් දායකත්වය ලබා දෙන්නේ අවසන් වසර ශිෂ්‍ය ලකිඳු ඩයස් විසින්. ඔහු තමා මේ වෙද්දී නීති ශිෂ්‍ය සංගමේ අධ්‍යාපන ලේකම් විදියට කටයුතු කරන්නේ. ඉතින් මේ සෙෂන් එක පුරාවටම ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් chat box එක මාර්ගයෙන් අපිට යොමු කරන්න පුළුවන්. එහෙම නැත්නම් unmute කරලා ඔබට මේ ප්‍රශ්න ලකිඳුට යොමු කිරීමේ අවස්ථාවක් තියෙනවා. So if you come up with any questions or clarifications related to the subject, you can just send us a message on the text box or else you can unmute yourself and ask the questions directly from Lakindu. So without a further ado, we'll be moving to today's procedures. I think තව වැඩිදුර අපි session එක කරගෙන යන්න ලකිඳුට බාර දෙන්න සූදානම්. ලකිඳු ඉන්නවද? හැමෝටම මාව ඇනවා කියලා ඔයගොල්ලන්ට කරන්න යන්නේ ක්‍රිමිනල් පාඩමක් හැමෝටම දැන් ඔයගොල්ලන්ට අද ක්‍රිමිනල් ලෝ පාඩම කරද්දී මේ ඇත්තටම කිව්වොත් ඔයගොල්ලන්ට මේ වෙනකොට අත්‍යවශ්‍ය ඒ කියන්නේ ක්‍රිමිනල් ලෝ වලදී ආන්සර් එකක් ක්ලියර් දේවල් මොනවද කොහොමද කියන එක මුලින්ම ඔයගොල්ලන්ට අයිඩියා එකක් දෙන්න. ඔයගොල්ලෝ හිතනවා දැන් ගොඩක් වෙලාවට අපි එක්සෑම් එකේ දැන් හිතන්න කල්පබල් homicide එහෙමත් නැත්නම් මර්ඩර් නැත්නම් මං හිතන්නේ මෙතන ඉන්න අලුත් 151 බැච් එකකට තාම කරලා ඇත්තේ වයිකේරස් ලයබිලිටි වගේ නේ හරි උත්තරේ බලලා ලස්සනට ඒකේ තියෙන ආටිකල් එක ඒකේ තියෙන සෙක්ෂන් එක විතරක් ලියලා ඒකට අදාළ පනිෂ්මන්ට් එකේ සෙක්ෂන් එක විතරක් ලියලා ඒක එක්ස්ප්ලেইন කරලා ලස්සනට ගලපලා එනවා. හරි මට ලකුණු තියෙනවා කියලා හිතාගෙන. ඇත්තටම කිව්වොත් අපේ නීති විද්‍යාලයේ ක්‍රිමිනල් ලෝ ලෙක්චරර් බලාපොරොත්තු වෙන්නේ වාගෙන් ඒ දේ විතරක් නෙමෙයි. එතනින් එහාට ගිහිල්ලා ක්‍රිමිනල් ලෝ ලෙක්චරර් ඕගොල්ලන්ගෙන් බලාපොරොත්තු වෙනවා. යම් යම් සෙක්ෂන්ස් වල දීලා තියෙනවා ඒ සෙක්ෂන් එකට අදාළ එක්ස්ප්ලනේෂන් එකක්. එහෙමත් නැත්නම් ඉලස්ට්‍රේෂන් එකක්. එහෙම නැත්නම් ඔය දෙකම තියෙනවා. ඔන්න ඔය එක්ස්ප්ලනේෂන් එක සහ ඉලස්ට්‍රේෂන් එක කියන එකත් එක්ක ඔයාගේ උත්තරේ ගලපලා තියෙනවා. by heart word to word ඔයගොල්ලෝ ඒක බලලා තියෙන්න ඕනේ නැහැ. at least ඔයගොල්ලන්ට ඒක ඔයගොල්ලොන්ගේ වචනෙන් ඒ කෝ අයිඩියා එක එතන ලියලා උත්තරේ එක්ස්ප්ලেইন කරන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ලකුණු ලබා ගැනීමේදී යම් අඩුපාඩුවක් ගැටලුවක් සිද්ධ වෙනවා. හරි ඒක තමයි මට ක්‍රිමිනල් ලෝ සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට කියන්න තියෙන මේන්ම දෙන්න පුළුවන් ටිප් එක. එතනින් යාට ගිහිල්ලා අපි අද කතා කරන්න යන්න පාඩම තමයි theft, extortion and robbery. මම හිතන්නේ 151 බැච් එකට තාම theft, extortion මේ robbery කරලා නැතුව ඇති කියලා මම හිතනවා. but මෙතන අපි මේක ගොඩාක්ම බේස් කරගෙන කරන්නේ අලුතෙන් මේ පාර ඒප්‍රිල් එක්සෑම් ලියන කට්ටියට නිසා සහ මේ පාඩම ඉතාම සරලව ලේසියෙන් අඳුර කියවලා තේරුම් ගන්න පුළුවන් පාඩමක් නිසා අපි හිතුවා මේක කරන්න. හරි මුලින්ම theft. theft කියන එක section penal code එකේ 366 වෙනි section එක. section එකේදී theft ගැන කියනකොට ලස්සන elements කීපයක් දීලා තියෙනවා. මෙන්න මේ එකින් එක මෙන්න මේ කියන conditions ටික සපුරාලීම තුල තමයි යම් පුද්ගලයෙකු ලංකාවේ penal code එක යටතේ theft කියන offense එක කරන්නේ. මතක තියාගන්න penal code එක ගත්තාම penal code එකේ තියෙන offenses ප්‍රධාන වශයෙන් කොටස් තුනකට බෙදෙනවා. කියන්නේ penal code එක ගත්තාම penal code එක කැලි තුනකට කඩන්න පුළුවන්.
පළවෙනි කෑල්ලේ තමයි තියෙන්නේ penal code එකත් එක්ක යන general defenses ඊළඟට අනිත් legal principles vicarious liability strict liability වගේ ඒවා එක තැනක තියෙනවා. එතනින් එහාට ගිහිල්ලා ආයි තියෙනවා offenses against body. ඒ කියන්නේ ශරීරය සම්බන්ධයෙන් කරන්න පුළුවන් වැරදි. පුද්ගලයෙක්ට ගහන්න පුළුවන්, මරන්න පුළුවන්. අන්න ඒව තමයි offenses against body කියලා. ඊට අමතරව තියෙනවා offenses against property. offenses against property කියන එක යටතේ තමයි මේ theft, extortion, robbery, criminal misappropriation, criminal breach of trust, cheating ඔන්න ඔය වගේ ඒවා යන්නේ මෙන්න මේ කියන offenses against body යටතේ. දැන් අපි අද කතා කරන්නේ section 366. ඔයගොල්ලෝ ගාව penal code එක අතේ තියෙනවද? තියෙනවද? නැද්ද? මම හිතන්නේ නැහැ කවුරුත් අරගෙන ඇවිල්ලා නැහැ. criminal law පාඩමකට first year එකේ ඔයගොල්ලෝනේ criminal law තියෙන්නේ. මම දනුවත් තරමින් මම දන්නේ අලුතෙන් මොකක් හරි වෙනසක් වුණාද කියලා මේ අවුරුද්දේ. නැත්තම් මම දන්න තරමින් criminal law වලට ඔයගොල්ලන්ට තියෙන්නේ penal code එක විතරයි. අත්‍යවශ්‍ය වෙන්නේ penal code එකේ තියෙන වැරදි විතරයි ඔයගොල්ලන්ට උගන්වන්නේ. මොකද criminal procedure එක කියන්නේ ඔයගොල්ලොන්ගේ අතින් යම් පුද්ගලයෙක් අපරාධයක් කරාම ඒක සම්බන්ධයෙන් ගන්න procedures steps ටික. කොහොමද මෙයාව ජේල් එකට දානවා නම් ජේල් එකට දාන්නේ. බන්ධනාගාර ගත කරනවා නම් බන්ධනාගාර ගත කරන්නේ කොහොමද? අපි ඒගොල්ලෝ වෙනුවෙන් අපීල් එකක් පෙනී ඉන්න ඩිෆෙන්ස් කවුන්සිල් විදියට දානවා නම් දාන්නේ කොහොමද? ඔන්න ඔය ටික තමයි ප්‍රොසීඩියර් එකේ මේන්ලි යන්නේ. හරි. දැන් මම ඔයගොල්ලන්ට කියන්නම් මොකද්ද theft කියන්නේ. Theft is according to section 366 of the penal code, whoever intending to take dishonestly and any movable property out of the possession of any person without that person's consent moves that property in order to such taking is said to commit theft. හරිද? දැන් මම කියවනේ ඕක. ඒ කියන්නේ theft කියන එක වෙන්න නම් ඔයාට intention to take dishonestly කියන එක තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා you intend to take something dishonestly from another person, and that thing that you are going to take away from that person should be a movable property. ඒ කියන්නේ ඔයාට ගෙයක් හොරගම් කරන්න බෑ. ඉඩමක් හොරගම් කරන්න බෑ. ගහක් හොරගම් කරන්න බෑ. හැබැයි ගහක අත්තක් කැපුවොත් ඒ අත්ත හොරගම් කරන්න පුළුවන්. As long as it is not attached to earth, you can commit theft on anything. Movable property එකක් නම් ඒකට ඔයාට theft එක කරන්න පුළුවන්. කාගේ හරි බල්ලෙක් පාරි බල්ලට අර මස් කටු ටික පාරේ දාගෙන ගිහිල්ලා බල්ලව අරගෙන එනවනම් that is also theft. ඒක තමයි dishonest intention එක තියෙන්න ඕනේ first condition එක. second condition එක තමයි ඔයා theft එක කරන්න යන දේ ඒක movable property එකක් වෙන්න ඕනේ. And you need to move that movable property out of the possession of someone else. දැන් හිතන්න මෙන්න මේ මේසුඩ මෙන්න මේ මූඩිය තියෙනවා. හරිද? දැන් මම මේ මූඩිය මේක movable property එකක් මට තියෙනවා මේක හොරෙන් ගෙදර යන්න කියලා මම සාක්කුවේ දාගන්නවා. ඒක theft ද? කවුරු හරි කියන්න බෑ. දැන් මේක මේසෙ උඩ තියෙනවා. අයිතිකාරයෙක්වත් මේක කාගාවත් නෙමෙයි තියෙන්නේ. නිකන් තියෙනවා movable property එකක්. මට මතක් වෙනවා අපේ ගෙදර වතුර බෝතලයක් තියෙනවා නේද? මට මූඩිය නෑ මේක පන්නගෙන ගියා නම් හොඳයි කියලා. ඒකට මම මේක සාක්කුවේ දාගෙන ගෙදර අරන් යනවා. දැන් ඒක theft ද? කවුරු හරි chat box එකේ දාන්න බලන්න. කීයක් ඉන්නවද මීටින් එකේ? පාර්ටිසිපන්ට්ස්ලා 43ක් ඉන්නවා බලමු. no. හරි. එක්කෙනෙක් දාලා දෙනවා සසෙන් දාලා තියෙනවා no. හරි. හරියටම හරි. no. ඒ කියන්නේ මේක ඔයා කාගේ හරි ගීතුත් දාලා තියෙනවා නෑ. මේක මම theft කියන criminal offense එක කරන්න නම් මේක මම නිකන් මේ සුද්ධ තියෙනකොට සාක්කුවේ දාගෙන හරියන්නේ නෑ. මේක ඔයා හිතන්නේ දැන් මෙතන මගේ හොඳම යාළුවා කොලෙජ් එකේ ඩිනෝෂාන් මෙතන වාඩි වෙලා ඉන්නවා. එයාගේ වතුර බෝතලේ මූඩිය. එයා මේක මෙහෙම තියනවා. තියලා එයාත් ඉන්නවා මෙතනම.
මං එයාට හිමීට පේන්නේ නැති වෙන්න ඕම අරගෙන ඩෝන් ගාලා සාක්කුවේ දාගන්නව දෙන්නන්තොට මට මේ මූඩි ඕනේ කියලා ගෙදර අරන් යනවා. අන්න එතකොට ඒක theft. මොකද මම මේක තව කාගේ හරි පොසිෂන් එකේ තිබ්බ දෙයක් එයාගේ පොසිෂන් එකෙන් එළියට ගන්න. ඔක තමයි කන්ඩිෂන් නම්බර් 3. එතකොට අපි කතා කරා දැන් කන්ඩිෂන්ස් තුනක්. එක ඉන්ටෙන්ෂන් එක තියෙන්න ඕනේ dishonestly ගන්න. දෙක ඒක movable property එකක් වෙන්න ඕනේ නැතුව බෑ. හැබැයි movable property එකක් කිව්වම ගහක අත්තක් කපලා ගත්තානේ මේක ගහක් කියන්නේ movable property එකක් නෙමෙයිනේ. ඒවා දාලා නැහැ. අත්ත කපලා බිමට වැටිච්ච ගමන් ඒක අර පොළොවට ඇටච් වෙලා තියෙන එකෙන් අයින් වුණු ගමන් සිවිය වුණු ගමන් ඒක movable property එකක්. according to the penal code. දෙක තමයි movable property. තුන out of the possession of someone else. ඒක තමයි ටිකක් ඇත්තටම කිව්වොත් ඔතන තියෙන conditions වලින් tricky එක. දැන් හිතන්න මගේ මෙන්න මේ watch එක මම washroom එකට යන්න ඕනේ ඉඳලා මගේ හොඳම යාළුවා ඩිනෝට දීලා යනවා. ඩිනෝ මචං මේක පොඩ්ඩක් තියාගෙන මම washroom එකට ගිහිල්ලා එන්නම්. ඩිනෝට ඕක දීලා ගියාම 151 සහන් මල්ලි දකින්නවා හරි මූ ලෝසෝ තියලා ගියා ඩිනෝ ගාව. ඩිනෝත් ෆෝන් එක ඔබ ඉන්නවා මූ ඩොග් ගාලා සහන් මල්ලි ඩිනෝගෙන් අරගෙන සාක්කුවේ දාගෙන ගෙදර යනවා. දෙන්නම්කෝ මට හොඳ ඔච්චයක් ඕනේ නේ කියලා ගෙනියනවා. දැන් මට කියන්න ඕගොල්ලෝ සහන් මල්ලි theft කියන offense එක commit කරේ ඩිනෝටද මටද? ඔල්ලෝසිය අයිතිකාරයම. කවුරුද දාන්න බෑ. ඩිනෝ නම් D කියලා දාන්න, ලකින්දු නම් L කියලා දාන්න chat box එකේ. අතලිස් 8ක් ඉන්න ඕනේ දැන්. කලින් 43යි හිටියේ. බලමු. ඩිනෝ දන කාංචන පුදාන ඩී කියලා හරි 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 මතක තියාගන්න ownership and possession things. possession එකෙන් කියන්නේ මේක කාගාවද තියෙන්නේ කියන්නේ. නැතුව අයිතිකාරය කවුද කියන්නේ නෙමෙයි. මේක කාගාවද තියෙන්නේ. එතකොට සහන් මල්ලි මේක පොසිෂන් එක තියෙන්නේ මේ වෙලාවේ ඩිනෝගෙන් ගන්න. ඩිනෝට හොරෙන් ඩිනෝගේ ගාව තියෙන මගේ ඔරලෝසුව ගෙදර ගෙනියලා මම මේක හෙට ඉඳන් දානවා කියන නරක චේතනාවෙන් අරගන්න. එතකොට මගේ ඔරලෝසුව වුණාට පොසිෂන් එක තිබ්බේ ඩිනෝ ගාව නිසා මෙයා මේ theft කියන offense එක කරන්නේ ඩිනෝට. නැතුව මට නෙමෙයි. ඕක තමයි තුන්වෙනි එලිමන්ට් එක. එතනින් එහාට ගිහිල්ලා ආයි තියෙනවා without that person's consent. කියන්නේ හොරකමක් වෙන්නේ මෙයාගෙන් අහලා අනේ මම මේක ගන්නද කියලා ගන්නවා නම් ඒක හොරකමක් නෙමෙයි. හැබැයි මෙයාට කියන්නේ නැතුව හොරෙන් ගන්නවා නම් that is without the consent. අර possession කියන එකට තියෙන හොඳම උදාහරණයක් තමයි මට මතක අපිට හිටියේ වසන්ත සර් කියපු උදාහරණයක් තමයි මම මගේ රත්තරන් බඩුවක් දීලා ෆෝන් ෂොප් එක ෆෝන් කරනවා. ෆෝන් කරලා ඉවර වෙලා සල්ලිත් අරගෙන රැට මං කඩේට පැනලා මගේ රත්තරන් බඩුව විතරක් උස්සගෙන එනවා. ඒතකොට මට කියන්න බෑ මේක මගේ රත්තරන් බඩුවනේ මමනේ අරන් ආවේ. මම theft කියන offense එක commit කරලා නැහැ කියලා. මගේ රත්තරන් බඩුව වුණත් ඒ වෙලාවේ ඒක possession එක තියෙන්නේ ෆෝන් ෂොප් එකේ. මම ෆෝන් ෂොප් එකේ එක්කෙනාගේ අයිති කැමැත්ත නැතුව එයාගේ possession එකෙන් මේ movable property එක නරක චේතනාවෙන් ගන්නවා. ඔන්න theft. consent කියන එක තියෙන්න බෑ. consent තියෙන තැනක කිසිම වෙලාවක ඒක offense එකක් ක්‍රිමේය. theft කියන offense එක යටතට වැටෙන්නේ නැහැ. moves that property in order to such taking is said to commit theft. ඒ කියන්නේ මම මේක උගෙන් ගන්නවා කියලා දෙන්නන් තොට තොගේ පොසිෂන් එකේ තිබ්බට කමක් නැහැ කියලා හිතින් හිතාගෙන හිටියට පළියට ඒක theft වෙන්නේ නැහැ. අර physical act එක. ඒ කියන්නේ මේක එයාගේ පොසිෂන් එකෙන් අයින් කරන physical act එකක් වෙන්න ඕන. mens rea එක තියෙන්නත් ඕනේ. mens rea එක තමයි dishonest intention of dishonest taking. actus reus එහෙම නැත්නම් physical act එක තමයි moves out of the possession of that person without their consent කියන එක.
ඕක තමයි theft කියන්නේ. ඊළඟට theft එකට penal code එකේ explanations දීලා තියෙනවා 5ක්. ඒක ඔයගොල්ලෝ බලා ගන්න. illustrations තියෙනවා. ඔය තියෙන මම අර කිව්වේ A cuts down a tree on seized ground with the intention of dishonest taking the tree out out of the seized possession without seized consent. Here, as soon as A has severed the tree in order to such taking, he has committed theft. අර මං කිව්වේ ගහක් අපපු ගමන් බඩු හරි. ඔය වගේ illustrations කිහිපයක් තියෙනවා. එතනින් යාට ගිහිල්ලා theft වලට තියෙන punishment එක තමයි whoever commit theft shall be punished with imprisonment of either description for a term which may extend to 3 years or with a fine or with both. ඒ කියන්නේ අවුරුදු 3ක් දක්වා හිර දඬුවම් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් දඩයක් ගහන්න පුළුවන්. එහෙම නැත්නම් මේක ටිකක් ලොකු විදියේ theft එකක් නම් දෙකම දෙන්න පුළුවන්. ඔක තමයි theft කියන්නේ. මතක තියාගන්න theft කියන එකේ වෙන්නේ මම කියන්නේ මෙන්න මේ පුද්ගලයා ඒ කියන පුද්ගලයා තව කාගේ හරි movable property එකක් තව කාගේ හරි possession එකේ තියෙන movable property එකක් ඒ පුද්ගලයාගේ consent එක කැමැත්ත නැතුව ඒ පුද්ගලයාගේ possession එකෙන් ඉවතට ගන්නවාද අන්න එතනදී ඒ පුද්ගලයා theft කියන criminal offense එක section 364 යටතේ කරනවා. section 367 තමයි punishment එක එන්නේ අවුරුදු 3ක් දක්වා සිර දඬුවම් එහෙම නැත්නම් දඩයක් එහෙම නැත්නම් දෙකම. ඔක තමයි theft වල කතාව. එතනින් යාට ගිහිල්ලා අපි ඊළඟට කතා කරනවා අර පොඩි ඒවා වගේක් තියෙන්නේ ඒ ටික එච්චර ලොකුවට බලා ගන්න ඕනේ නැහැ. extortion කියන්නේ මොකක්ද? දැන් theft එකේ අරයාගේ consent එක නැතුව හොරෙන් ගන්න එක තමයි theft. extortion whoever commit extortion whoever intentionally puts any person in fear of any injury to that person or to any other and thereby dishonestly induces that person so put in fear to deliver to any person any property or valuable security or anything signed or sealed which may be converted into a valuable security commits extortion. ලොකුයි අමාරුයි දන්නවනේ legal words කියන්නේ අනේ අම්බෝ මං හරිම අමාරු තේරුම් ගන්න. extortion එකේ වෙන්නේ මෙච්චරයි. මම කියනවා ඩිනෝට මචං මංගා ඔයාගේ නරක ෆොටෝස් වගේක් තියෙනවා. ඔයා ගෑනු ළමයි කොර ගෑනු ළමෙක් එක්ක ඉන්න ෆොටෝස් වගේක් තියෙනවා. මොකද කියන්නේ ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ටයි මම දාලා මුළු Facebook එකේම දාලා විනාශ කළා දාන්නද ඔයා මට ලක්ෂ 5ක් දෙනවද? එක්කවාට පුළුවන් මට කියලා ඒ ටික පබ්ලිෂ් කරව ගන්න. එහෙම නැත්නම් මට ලක්ෂ 5ක් දෙන්න. බය කරනවා. හරිද? මේකෙදි වෙන්නේ theft වලදී extortion වලදී වෙන්නේ put any person in fear of any injury to that person or to any other thereby dishonestly taking. හරිද? කියන්නේ මං එයාව බය කරලා බලෙන් ගන්නවා. මචං ඔබ මට මේ සල්ලි දීපන් නැත්නම් මම මේ ටික දානවා. මචං ඔබට මම දෙකක් අයිනවා මට ලක්ෂ 5ක් දීපන්. තෝගේ තොට මම දැන් දෙකක් දෙනවා නැත්නම් මට ගන්න ඕන නැත්නම් අල්ලෝසුව දීපන්. නෝක තමයි extortion එකේ වෙන්නේ. හරිද? extortion කියන්නේ යම් පුද්ගලයෙක්ට ඒ පුද්ගලයාගේ පිළිබඳ යම් ඉන්ජරි එකක් හෝ වෙනත් බියක් ඇති කිරීම තුලින් ඒ පුද්ගලයාට කියලා ඒ පුද්ගලයාට හෝ වෙනත් පුද්ගලයෙකුට කියලා යම් ආකාරයක දේපොලක් ඒක සල්ලි වෙන්න පුළුවන් වාහනයක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ෂෙයා මාකට් එකේ යාගේ තියෙන ෂෙයාස් ටික මගේ නමට ලියා ගන්න පුළුවන් අන්න ඒ වගේ දෙයක් කරනවා නම් at that moment I'm committing extortion. හරිද? section 372. එතනින් එහාට ගිහිල්ලා අපිට ඊළඟට තියෙන්නේ කතා කරන්න ඉතිරි වෙලා තියෙන්නේ ඒකෙත් අර වගේ illustrations ටිකක් තියෙනවා. robbery කියන්නේ ඔන්න පොඩ්ඩක් case. robbery එකේ මතක තියාගන්න මේ හැම දෙයක්ම ඒ කියන්නේ දැන් අපි කතා කරානේ robbery theft සහ extortion කියලා දේවල් දෙකක්. ඔන්න ඔය දෙකම
යම් පුද්ගලයෙකුට අහගන්න. theft in all robbery there is either theft or extortion. ඒ කියන්නේ robbery එක කියන්නේ එක theft වෙන්නත් පුළුවන් extortion එකක් වෙන්නත් පුළුවන්. හරිද? කියන්නේ robbery කියන්නේ theft කියන එකේ extortion එකේ කියන දෙකේ ඇතුලේ තියෙන තව චූටි කුලකයක්. ඔන්න ඔය චූටි කුලකයට අයත් වෙන්නේ මොන වගේ දේවල්ද? බලමු අපි theft කියන එක ඇතුලේ තියෙන චූටි robbery කියන කුලකයට අයිති වෙන්නේ මොනවද කියලා. Theft is robbery if in order to the committing of theft or in committing the theft or in carrying away or attempting to carrying away the property obtained by theft, the offender for that end voluntarily causes or attempt to cause to any person death or hurt or wrongful restraint or fear or of instant death or of instant hurt or instant wrongful restraint. ඒ කියන්නේ දැන් මම රැයට ඩිනෝලා ගෙදෙට්ට පයින්නවා. මම දන්නවා ඩිනෝ ගාව තියෙනවා රත්තරන් චේන් ලක්ෂ කෝටි එකමාර ගෙදර රත්තරන් චේන් තියෙනවා කියලා මම දඩබඩ ගාලා රැයට පැනලා ඩිනෝ නිදාගෙන ඉන්න වෙලාවේ ওই ටික ගන්න. අම්ම ওই ටික ඔරෙන් අරගෙන යන්න හදනකොට මේ යකා නැගිටිනවා. අම්ම මොකද කරන්නේ? අතේ තියෙන පීය බෙල්ලට තියලා කියනවා කෑ ගන්න දඟලන්න එපා. තෝව මරලා දානවා මෙතන. කියලා මම බට් ටික අරන් යනවා. ඔන්න මරණ බිය ඇති කරා. ඒක තුලින් මම කරපු theft එකක් කරේ ඩිනෝලාගේ දෙට්ට ගිහිල්ලා ඩිනෝගේ පොසෙෂන් එකේ තියෙන movable රත්තරන් බඩු කියන movable property එක ඩිනෝට හොරෙන් ගත්තා. ඒ ගන්නකොට මේ යකා නැගිට අතේ තිබ්බේ පීය වෙල්ලට තිබ්බම තෝ මරනවා කෑ ගැහුවොත් කියලා බය කරලා පටකට ගහලා මම යනවා. ඔන්න extortion ඔන්න ඔහොමයි theft කියන එක robbery බවට පත්. හරි. එහෙම නැත්තම් මම යන්න හදද්දි මූණ ඇකිලා දුවගෙන එනවා මම මූට වෙඩි තියලා දානවා. ඒතකොට කල්පබල් හොමිසයිඩ් උත් වෙනවා. ඊට අමතරව රොබරි වෙනවා. මොකද මම හොරකම කරන්න ගිහිල්ලා. ඊට පස්සේ බලමු extortion is robbery if the offender at the time of committing the extortion is in the presence of the person put in fear and commits the extortion by putting that person in fear of instant death, of instant hurt, or if instant wrongful restraint to that person or to some other person, and by so putting in fear induces the person so put in fear then and there to deliver up the thing extorted. ඒ කියන්නේ දැන් දිනෝට මම කෝල් එකක් අරන් කියනවා දිනෝ මචං උඹේ කෑල්ලේ ඉන්න මංගාව උඹ මට දැන් ලක්ෂ 100ක් ගෙල්ලා දුන්නේ නැත්තම් මම මේ කීවේ බෙල්ල කපලා දානවා මොකද කියන්නේ? දිනෝ ඉතින් කෙල්ලට ආදරේ නම් ලක්ෂ 100ක් ගෙල්ලා දෙයි නැත්තම් ඉතින් ආ කමන්නේ මං කියාගෙන මං ඔබට කොහොමත් ලක්ෂ 100ක් දෙන්නම් මල්ල දාපන් කියේ එහෙම කියයි දන්නෙත් නෑ එහෙම කියන්නේ නෑ එහෙම කියන්නේ නෑ ඊළඟ කියන්න එපා ඊළඟ දිනෝ මෙන්න මෙහෙම චරිතයක් කියන්නේ. එහෙම නෑ හරි හොඳ කොල්ලේ. අන්න ඒක තමයි robbery extortion කියන එක robbery. මං ඩිනෝ ගාවට ගිහලා ඩිනෝගේ දේවල් උස්සන් ඉන්නේ එහෙම කරන්නේ නැහැ. ඩිනෝට මං කෝල් එකක් දීලා කියනවා උඹේ කෙල්ලව මං උස්සලා තියෙන්නේ. මොකද කියන්නේ උඹ මට සල්ලි දෙනවද නැත්නම් මරලා දාන්න. එච්චර. extortion කියන එක robbery වෙන්නේ ඔන්න ඔය විදියට. ඊට පස්සේ මං හිතනවා මේ ටික ඔයගොල්ලන්ට තේරුණා කියලා. තේරුණාද? chat එකේ පොඩ්ඩක් දාන්න තේරුණාද කියලා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඒවත් දාන්න. මම පොඩ්ඩකට වීඩියෝ එක and mic එක off කරනවා. ඔයගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් මට දාන්න මම එතකොට ඒවා බලන්න. එතකොට robbery වලට theft and extortion කියන දෙකම තියෙන්න ඕනේද නැත්නම් එකක් තිබ්බත් robbery වෙනවද? ඔව් ඒ කියන්නේ දැන් theft කියන එක වෙනම වැරද්දක්. extortion කියන එක තව වෙනම වැරද්දක්. ඔන්න ඔය වැරදි දෙකම ඇතුලේ තියෙනවා චූටි පොඩි කුලක දෙකක්. ඒ තමයි robbery. එතකොට theft කියන ලොකු කුලකයේ ඇතුලේ මම කරන මරණ බය ඇති කළා හෝ මරණ එක්ක මරණ බය ඇති කළා. එහෙම නැත්නම් ශරීර කියන්නේ hurt කරලා ඕ එහෙම hurt කරන බය ඇති කළා. එහෙම නැත්නම් restraint කළා. එහෙම නැත්නම් restraint කරන බය ඇති කරලා කරන theft කියන එක නිකම්ම මේ robbery වෙනවා. අර දෙකම තියෙන්න ඕන කියලා එකක් නැහැ. මොකක් හරි යම් එක වැරැද්දක් කරද්දී මම තව පුද්ගලයෙක්ට ඒ පුද්ගලයා පිළිබඳව හෝ වෙනත් පුද්ගලයෙකු පිළිබඳව
මරණ බිය ගුටිකේ එක මට වචනේ නෑ හර්ට් කියන එක එහෙම නැත්නම් රෙස්ට්‍රේන් කියන බිය ඇති කිරීම තුලින් හෝ ඒ තුන කිරීම තුලින් කරන තෙෆ්ට් එක අඩු පුංචි තාක්ෂණික ගැටලුවක් මතුවෙලා තියෙනවා. ඒක ඉක්මනට සෝට් අවුට් කරගෙන ආයෙ සෙෂන් එක පටන් ගන්නවා. අපිට චූටි වෙලාවක් ලබා දෙන්න. හරි මං හිතනවා ඔයගොල්ලන්ට මාව ඇහෙනවා ඇති කියලා සමා වෙන්න මගේ ලැප්ටොප් එකේ බැටරිය පොඩ්ඩක් බැස්සා හරි අපි එතන යාට කරගෙන යන් දැන් අර මං කිව්වා වගේ තෙෆ්ට් කියන එක එක්ස්ටෝෂන් ඇන්ඩ් රොබරි ඔය තුනේ අර කියන්නේ තෙෆ්ට් කියන වැරද්ද අපි ගිහිල් පරතුරට ගිහිල්ලා කරනවා නම් ඒක නිකම්ම එක්ස්ටෝෂන් වෙනවා ඒ වගේම රොබරි කියක් වෙන්න නම් අර තෙෆ්ට් කියන එක හෝ එක්ස්ටෝෂන් කියන එක හෝ මාව ඔයගොල්ලන්ට හොඳට ඇහෙනවා පේනව නේද ප්‍රශ්නයක් නෑ නේද ඒ කියන්නේ අර තෙෆ්ට් කියන වැරද්ද කරද්න ගිහිල්ලා අපි ඒක ග්‍රේව් මිස්ටේක් එකක් ඒ කියන්නේ අර දරුණු විදිය අපරාධයක් බවට පත් කරගත්තාම කාව හරි මරලා හෝ කාට හරි ගහලා හෝ කාව හරි ගැට ගහලා හෝ එහෙම නැත්නම් ඒ පුද්ගලයෙක්ට මරණ බිය ඇති කළා හෝ නෑ robbery means theft plus extortion නේද නෑ එහෙම එකක් වෙන්නේ නෑ theft එකයි robbery එකයි එකතු වුණාම අර robbery බවට පත් වෙන්නේ නෑ robbery එකක් කියන එක theft එකක් තුලින් ඇති වෙන්නත් පුළුවන් extortion එකක් තුලින් ඇති වෙන්නත් පුළුවන්
කොයි කියන්නේ දැන් අර කලින් කිව්වා වගේ මේ වැරදි දෙක එකිනෙකට වෙනස් වැරදි දෙකක්. يعني two separated offenses. theft එකක් when you يعني theft කියන වැරද්ද විතරක් ඔයා කරද්දී يعني මම මතක තියාගන්න theft එකේ elements මොනවද? කාගේ හරි movable property එකක් dishonest intention of taking ඒ පුද්ගලයාගේ possession එකෙන් move out කරනවා නම් without that person's consent it becomes theft. So මම ඩිනෝගේ ගෙදෙට්ට යනවා. ඩිනෝගේ රත්තරන් බඩු ටික අරගන්න. අරගෙන මගේ බෑග් එකට දාගන්නවා. ඔන්න ඩිනෝගේ රත්තරන් බඩු movable property එකක්. මගේ intention එක නරකයි. අරගෙන මම ඩිනෝගේ possession එකෙන් අරගෙන මගේ බෑග් එකට දාගත්තා. without Dino's consent. Now that is theft. ඕක කරනකට මේ මිනිස්යාට සද්ද ඇහිලා මේ මිනිස්යා නැගිටිනවා. මම ළඟ තියෙන්නේ පීය ගත්තා ඒක අරන් ඩිනෝගේ බෙල්ලට තිබ්බා. කෑ ගහන්න දඟලන්න එපා මම යනවා ඔබ කෑ ගැහුවොත් උඹව මරනවා කියලා කියනවා. අන්න එතකොට මම මේ වෙනකන් theft විතරයිනේ කරලා තියෙන්නේ. අන්නේ theft කියන එක දිනෝට මරණ බිය ඇති කිරීම තුරින් රොබරි බවට පත් වෙනවා. එතනින් එහාට ගිහිල්ලා ආයි කතා කරමු එක්ස්ටෝෂන් ගැන. හරියටම හරි. සසෙන් දාලා තියෙනවා රොබරි කියන එක theft plus any person death or hurt or restrain. එහෙම නැත්නම් death hurt or restrain කියන පිළිබඳ fear එක ඇති කිරීම. ඔන්න ඔය හයම. ගොඩක් අමාරුයි. ඊළඟට දැන් අපි ආයි කතා කරමු එක්ස්ටෝෂන්. එක්ස්ටෝෂන් එකේ මම කියවනේ මම ඩිනෝට මුලින් කිව්වේ මොකද්ද? කෝල් කරලා කියනවා ඩිනෝ මචං මං ගාව ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ගෙයි ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් ගෙයි. ඔයාගේ ෆොටෝස් වගේක් තියෙනවා මොකද කියන්නේ මම දාන්නද? මරණ බියක් ඇති කරාද? නෑ. සමහර විට මරණ බිය ඇති වෙන්නේ නැති වෙන ගුටි කන්න වෙන නිසා. එහෙම නෙමෙයි මම ඇති කරේ නෑනේ මරණ බිය. එහෙමත් නැත්තම් එතනින් එහාට ගිහිල්ලා මම මේ ටික දානවා මට ලක්ෂ 5ක් දෙන්න. කිව්වාම එයා ලක්ෂ 5 ගෙනලා දෙනවා. ඔන්න එක්ස්ටෝෂන්. හැබැයි එක්ස්ටෝෂන් කියන වැරද්ද එතනින් එහාට ගිහිල්ලා රොබරි එකක් වෙන්නේ කොහොමද? කොහොම හරි ඒ කියන එක يعني එක්ස්ටෝෂන් කියන එක රොබරි එක බවට පත් වෙන්නේ. දැන් මම කලින් කිව්වේ ඩිනෝ වාගේ හොර ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක්ගේ ඉන්න ෆොටෝස් තියෙනවා දාන්නද? මරණ බියක් ඇති වෙන්නේ. හැබැයි මං ඩිනෝට ආයි කෝල් එකක් අරන් කියනවා මචං ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ඉන්නේ මං ගාව. මට ලක්ෂ 20ක් එවපන් නැත්තම් මම මෙයාගේ බෙල්ල කපලා දාන්න. එහෙම නැත්තම් ගුටි දෙනවා හොඳට. නැත්තම් බැඳලා ගැට කාලා මාසයක් කන්න නොදී තියනවා. කියන බය ඇති කිරීම තුලින් මම කරන එක්ස්ටෝෂන් එක පොඩ්ඩක් බරපතල වෙලා ඒක රොබරි එකක් බවට පත් වෙනවා. ඒක හරියට අර දලඹුවා සමනලයා වෙනවා වගේ වැඩක්. දලඹුවා සමනලයා වෙන්න ඕන කරන අර ඔක්සිජන් කෑල්ල තමයි මේකේදී මරණය ඇති කිරීම, මරණ බිය ඇති කිරීම, හර්ට් කිරීම මට ඒකේ සිංහල වචනේ මතක නැහැ සමා වෙන්න. එහෙම නැත්නම් හර්ට් පිළිබඳ බිය ඇති කිරීම, රෙස්ට්‍රේන් කිරීම, හෝ රෙස්ට්‍රේන් කිරීම පිළිබඳ බිය ඇති කිරීම. ඔන්න ඔය කියන කන්ඩිෂන් 6න් එකක් හරි මම කරන එක්ස්ටෝෂන් එකේදී භාවිතා කරනවාද අන්න එකී තැන අන්න හිංසනය හිංසනය හෝ හිංසනය පිළිබඳ බිය ඇති කිරීම. එක්ස්ටෝෂන් එකේ අනිත් එක නම් මතක නැහැ සමා වෙන්න. කරනකොට අර මගේ රොබ් එක්ස්ටෝෂන් එක කරන ගම අන්න අර මම කියපු 6න් එකක් කිරීම තුලින් අර දලඹුවට ඕන කරන පෝෂණය දෙනවා දලඹුවා සමනලයා වෙනවා. එක්ස්ටෝෂන් එක තවදුරටත් එක්ස්ටෝෂන් එකක් නෙමෙයි it becomes a robbery. තේරුණාද? මොනවා හරි ප්‍රශ්න තියෙනවද තවදුරටත්? chat එකේ බලමු.
Hare, for robbery, there should be a direct confrontation, right? Yes, direct confrontation. If it depends. So when I'm calling Dino and saying that I'm going to kill your girlfriend unless you give me 100 lakhs, there is no direct physical confrontation, but you can interpret as, yeah, I called him. So that is direct in confrontation, even though there was no physical confrontation. Extortion කියන්නේ කප්පම් ගැනීම. ඔව් කප්පම් ගැනීම කියලා කියන්නත් පුළුවන්. ඔව් කප්පම් ගැනීම. හරි. ඔන්න ඕක තමයි ඕකේ තියෙන මේවා ටික. එතනින් එහාට ගිහිල්ලා දැන් මම හිතනවා extortion, robbery, theft කියන වැරදි තුන වෙන වෙනම ඕගොල්ලොන්ට හරියට ඔළුවට ගිහිල්ලා ඇති කියලා නේද? නැත්තම් කියන්න අවුලක් නෑ නේද? කවුරුත් අවුලක් තියෙනවා කියලාත් දාලා නැහැ, අවුලක් නැහැ කියලාත් දාලා නැහැ. අර එතකොට ඉතින් මට දේවල් possibilities දෙකයි හිතා ගන්න පුළුවන්. එක්කෝ කාටවත් කිසිම දෙයක් තේරිලා නැහැ. section කියන්න පුළුවන්ද තුනෙන්? හරි. penal code එකේ section 366 තමයි යන්නේ theft වලට. ඔයගොල්ලෝ note down කරගන්නවද? section 366න් තමයි theft කියන එක explain කරන්නේ. 366 සිට 300 මට මතක විදිහට 60 බර කොහොමද මම කියන්නේ හරියටම හරි section 366න් පටන් ගත්තාම section 366 තමයි definition එක තියෙන්නේ. ඒ යටතේ explanations පහක් තියෙනවා, illustrations උත් තියෙනවා A to P වෙනකම්. ඊට පස්සේ punishment එක 367 තියෙනවා. ඊට පස්සේ අර punishment එක වෙනස් වෙන්න පුළුවන් විධි ප්‍රමාණයක් පොඩ්ඩක් explanations තියෙනවා. ඒ ටික එච්චරම ලොකුවට අවශ්‍ය නැහැ. එතනින් එහාට ගිහිල්ලා ආයි extortion එක පටන් ගන්නේ section theft එකෙන් පස්සේ extortion definition එක තියෙන්නේ section 372. ඒ යටතේ illustrations තුනක් තියෙනවා. punishment එක 373. robbery section 379 definition එක robbery වලට punishment එක section 380. attempt to commit robbery punishment එක section 381. හරි නේද? එතනින් එහාට ගිහිල්ලා මම කල්පනා කරා දැන් අපි extortion එකක් explain කරා, theft එකක් explain කරා, robbery එක explain කරා. මම හිතනවා ඔයගොල්ලන්ට හරියටම ඔළුවට යන්නේ නැති කියලා. ඒ තුලින් අපි ගිය අවුරුද්දේ කියන්නේ 2025 ඒප්‍රිල් papers වල theft robbery extortion වලින් ආපු ප්‍රශ්නේ මතක තියාගන්න. මේ පාඩම අනිවාර්යයෙන්ම ලකුණු 16ක ප්‍රශ්නයක් එනවාමයි. හැමදාම theft robbery extortion කියන පාඩම් තුනේ එකතුවෙන් යම් ලකුණු 16ක ප්‍රශ්නයක් එනවාමයි. ඔයගොල්ලන්ට paper එකට කිසිම බය වෙන්න දෙයක් නැහැ, එනවා. මීට අමතරව culpable homicide and murder වලින් එකක් එනවා, sexual offences වලින් එනවා, computer crimes වලින් ප්‍රශ්නයක් එනවා. තව එතනින් ගිහලා vicarious liability අනිවාර්යෙන් ප්‍රශ්නයක් එනවා. ඔය කියන ඒවායින් එනවා. දැන් අපි බලමු මේ මං කිව්ව ප්‍රශ්න වලට උත්තර. හරි. මේ තියෙන්නේ 2025
තොඹ වේපැකේ ප්‍රශ්න. A entered a house, stole a jewelry box, and then tied up the house owner before escaping while he obstructed A's way. The court had decided whether using force after could sum up robbery. Discuss distinction between quote your answers with reasoning relevant statutory provisions. හරි මට කියන කවුරු හරි බලලා මේක මොකද්ද ටෙස්ට් එකක්ද රොබරියාද නැත්නම් කොහොමද කියලා දෙන්නේ දාලා තියෙනවා බලමු නෑ ඒ දාලා තියෙන්නේ sections ටික කියන්න බලන්න ඔයගොල්ලෝ කාට හරි මයික් එක අන්මියුට් කරලා කතා කරන්න යමක් තියෙනවා නම් ඕන වෙලාවක සහන්ට ටෙක්ස්ට් එකක් දාන්න සහන් මං හිතන්නේ මයික් එක අන්මියුට් කරලා ඔයගොල්ලන්ට කතා කරන්න අවස්ථාවක් මේක සහන් පුළුවන් නේද ඒක කරලා දෙන්න ඕන තුන් දෙනෙක් දාලා තියෙනවා 47 දෙනෙක් ඉන්නවා 47න් 3යි එතකොට ඉතිරි 40ට කියලා හිතමුකෝ 40ට මේක තේරුන්නේ නැද්ද පොඩ්ඩක් හිතත් රිදුනා වගේ මෙච්චර අමාරුවෙන් එක්ස්ප්ලেইন කරලා තුන් දෙනාටයි තේරුනේ කියලා කමක් නැහැ බලමු ඉතින් එහෙනම් හරි අපි මෙතනින් යාට කරගෙන යන්න පාඩම මේ ප්‍රශ්නෙට උත්තරේ හරි දැන් මම මතක තියාගන්න නීති විද්‍යාලයේ මේ වගේ problem based questions problematic questions යම් සිද්ධියක් දීලා ඒ සිද්ධියට අදාළව ඕගොල්ලන්ට උත්තරයක් ලියන්න කිව්වොත් මතක තියාගන්න ඕගොල්ලෝ කැම්පස් එකේ උත්තර ලියපු විදිහවත් එතනින් යාට ගිහලා ඉස්කෝලේ A level O level වලට උත්තර ලියපු විදිහටවත් උත්තර ලියන්න බෑ IRAC method එකට විතරයි ඕගොල්ලොන්ට උත්තර ලියන්න පුළුවන් so මතක තියාගන්න මේ උත්තර ලියන එක අනිවාර්යෙන් IRAC method විය යුතුමයි IRAC method එකේ I stand for issue කියන්නේ යම් සිදුවීමක දීලා තියෙන issue එක මොකද්ද ඒ අනුව ඒ issue එක මොකද්ද කියලා ඔයගොල්ලෝ පොඩියට explain කරන්න ඕන දැන් මේකේ සිද්ධ වෙලා තියෙන සිදුවීම මොකද්ද the primary issue in the present during the course of escaping after committing theft is sufficient to convert the offense of theft into robbery under section 379 of the penal code a secondary issue is whether the facts disclose any element of extortion thereby requiring a distinction between theft robbery and extortion. මෙතන extortion එකක් වෙලා තියෙනවද කියන එකත් බලන්න ඕන. මොකද මෙයාව ගැට ගහලා බය කළා. කියන්නේ ගැට ගහන්න නැතුව මේ කෙලින්ම ගිහිල්ලා මේ දීපන් කියලා උදුරගෙන පර්ස් එක දිව්වොත් that also become extortion. අප්පම් ගැනීම විතරක් නෙමෙයි. කියන්නේ මම පාරේ යනකොට සහන් මල්ලි යනවා ගෑනු ළමෙක් එක්ක මම දුවලා ගිහිල්ලා දීපම් පර්ස් එක කියලා ගෑනු ළමයාගේ අතේ තියෙන පර්ස් එක උදුරගෙන දුවනවා. මරණ බියක් ඇති වුන්නේ නැහැ, ගහන බියක් ඇති වුන්නේ නැහැ. මේ දේවල් හිතන්න වුන්නේ නැහැ. මම පර්ස් එක උදුරන් දිවල ඉවරයි. එතකොටත් it also becomes extortion. කවුද මේ චිත්‍ර අඳින්නේ? මගේ අතින්ද දන්නෙත් නැහැ අඳුනේ. හරි. ඔය ටික තමයි බලන්න. Under section 366 of the penal code, theft is committed when a person with dishonest intention takes movable property out of the possession of another without the consent and moves that property in order to such taking is theft. In the present case, A entered the house and dishonestly removed the jewelry box without the consent of the owner. Accordingly, all the essential elements of the theft are satisfied at the initial stage and A has committed theft. කියන්නේ ඔන්න
issue එක explain කරා. අදාළ වෙන penal code එකේ statutory එක rule එක කියලා දුන්නා. ඒ අනුව apply කරලා පෙන්නුවා මෙතනදී මොකක්ද වෙලා තියෙන්නේ. With regard to extortion, section 372 of the penal code provides that a person commit extortion where he intentionally puts another person in fear of injury and thereby dishonestly induces that person to deliver property. එයාට යම් ඉන්ජරි එකක් කිව්වම හිතන්න එපා ෆිසිකල් ඉන්ජරි විතරයි. එයාගේ නම්බුවට, එයාගේ යාළුවෙක්ට කරදරයක් වෙනවා. that also is an injury. කියලා property එකක් deliver කරගන්නවා. The essential elements of extortion in the inducement of delivery through fear. In the present case, A did not induce the owner to deliver the jewelry box through fear. Rather, he directly took the property. Therefore, extortion is not applicable, and this distinction is crucial in determining the nature of the offense. කියන්නේ මං එයාව බය කරලා ගත්ත නෙමෙයි අරගෙන ඉවරලා තමයි ගැට ගහන්නේ. එතකොට this does not come under extortion at any point. The central issue then turns on the application of section 379 of the penal code on a rule which defines robbery as an aggravated form of either theft or extortion. අර මං කිව්වේ theft කියන එකේ හරි extortion එකේ කියන හරි aggravated. අර අර චූටි බලු පැටියා එකපාරට තඩි මස් කන බලු පැටියෙක් බවට පත් වෙන එක තමයි extortion කියන theft කියන දෙක කියන චූටි බලු පැටව දෙන්නෙක් ඉන්නේ. උන් දෙන්න එකපාරට ලොකු වෙලා යක්කු කන මිනි කන බල්ලෝ දෙන්නෙක් බවට පත් වෙනවා. අන්න එතකොට ඒ බල්ලෝ දෙන්න තව දුරටත් theft and extortion විතරක් නෙමෙයි ඒ දෙන්න robberyත් වෙනවා. වෙන වෙනම දෙකට එකතු වෙන්නේ නැහැ බල්ලෝ දෙන්න එක්කෙනෙක් වෙන්නේ නැහැ. The section provides that theft becomes robbery if in committing the theft or in carrying away the property obtained by theft, the offender voluntarily causes or attempt to cause death, hurt, wrongful restraint, or fear of instant harm. ඔන්න ඔය කියන දේවල් කරලා තියෙනවානේ ගැට ගහලා තියෙනවානේ. The key legal issue is whether force used during the carrying away stage of theft is sufficient to constitute robbery. කියන එක තමයි බලන්න. කියන්නේ අර මම ගැට ගහවලා කියන්නේ මම මුලින් බට්ටි අරන් ඉවරයිනේ. theft එක කරලා ඉවරයි. දැන් මේ අන්න අදටි තාම දඟලන අර මම ගැට ගහන්නේ. අන්නේ ගැට ගහන එක නිසා මේ robbery theft කියන එකේ first stage ඉවරලා තියෙන නිසා මේක robbery එකක් වෙනවද නැද්ද? ඔව් වෙනවාමයි. මොකද මේක කියලා තියෙනවානේ theft එක කරද්දි හරි එහෙම නැත්නම් කරලි ඉවරලා බඩු ටික අරගෙන පයින්නකොට හරි කරනවා නම් then it becomes robbery. In the present case, after committing the theft, A was obstructed by the house owner while attempting to escape. At this stage, A tied up the owner, which clearly amounts to wrongful restraint. This act was directly connected to A's attempt to carry away the stolen property and to facilitate his escape. අර chain of causation කියලා මම හිතන්නේ 151 එකේ අය නම් තාම දන්නේ නැතුව ඇති. but exam ලියන අය නම් දන්නවා ඇති what is chain of causation කියන්නේ කියලා. අන්න ඒක වගේ එකක් තමයි මෙතනත් තියෙන්නේ. If it accordingly force used even after the initial taking can convert theft into robbery if it is used to restrain possession of the property or to effect escape. This principle is crucial in distinguishing robbery from mere theft. theft කියන පොඩි වැරද්දෙන් robbery එක වෙනස් කරලා බලා ගන්න පුළුවන් විදිහ. The importance of providing the element of violence in robbery is emphasized by Sina Thambi versus Inspector Police Batticlaw, where the court held that a conviction for robbery requires clear proof of the necessary elements of force or threat. In the present case, the act of tying up the owner clearly established the element of wrongful restraint
thereby satisfying the requirement of violence. අර වයලන්ස් එක හෝ කරා කියන්න උත්සාහ දරපු එක අනිවාර්යෙන් ඔප්පු කරන්න පුළුවන් වෙනවා. හරිනේ ඉතින් මම මිනිස්සෙක් ගැට ගැහුවා කියන්නේ රෙස්ට්‍රේන් කළා. ආයතනිය අරමුණ සාක්ෂි. Further, in H. Karunapala versus State case, the court held that a bona fide claim of right may negate the mens rea required for theft or robbery. However, again, bona fide, පේන කියන විදියට කරබලා කියන්නේ bona fide කියන්නේ හොඳ හිතින් ගැට ගහපුවා. මේ යකා ඒවා දාලා නැහැ. වෙන්නේ නැහැ. හැබැයි මේ කේස් එකේ එහෙම දෙයක් වෙලා නැහැ. මේ කේස් එකේ වෙලා තියෙන කියන්නේ මම හොඳ හිතින් මේක ආවත් ගැට ගහලා බය කළා නෙමෙයි. මම මේ බඩු ටික අරගෙන පයින්න හදනකොට මේ යකා නැගිටලා මට යන්නේක නවත්තන්නේ නැහැ. ඉතින් දෙකක් දීලා ගැට ගහලා දැම්මා. එතකොට that is not bona fide at all. In the present case, A had no lawful claim to the jewelry box and acted with clear distinct dishonest intention. ඒ කියන්නේ දැන් මම මගේ රත්තරන් බඩු ටික හොරගම් කරන් යනවා ඩිනෝ. ඔක දැකලා මට මල පැනලා මම ගිහිල්ලා ඩිනෝව ගැට ගහලා මගේ රත්තරන් බඩු ටික ආයි අරගෙන යනකොට that's bona fide intention. That does not comes under robbery. මේක එහෙම එකක් නෙමෙයි මම මේ ඩිනෝගේ බඩු ටික අරන් යද්දි ඩිනෝ නැගිටලා පාර වාහන්න නැදුවම දෙකක් කැල්ල ගැට ගහලා දැම්ම. That's robbery. Therefore, the mens rea required for the offence is established. The distinction between robbery and extortion further supports this conclusion. In extortion, property is delivered by the victim due to fear, whereas in robbery, property is taken by force or immediate threat of force. කියන්නේ නිකන් රොබරි කියන එක්ස්ටෝෂන් එකේදී වෙන්නේ අරයට බය කරලා ඔය කැලේ ඔටෝස් දානවා මොකද කියන්නේ මේ කියන්නේ කපනවා බෙල්ල දීපන් තමයි වෙනස. In the present case, the property was not delivered but taken and the force was used directly against the victim. Therefore, the offence clearly falls within robbery rather than extortion. In conclusion, A initially committed theft under section 360 of the penal code. However, by using force in the form of wrongful restraint while carrying away the stolen property, the offence is elevated to robbery under section 379. Extortion is not applicable on the facts. Therefore, A is liable for theft and robbery. දෙකම ලියන්න. මම මෙතන දාලා නැහැ ඒක මගේ මිස්ටේක් එකක් දානකොට ඒ දෙකම දාන්න කියන්නේ මට හොඳට මතකයි අපිට කියපු දෙයක් තමයි වැරද්දක් ඒ කියන්නේ ඇටර්නිස් ජෙනරල් ඩිපාර්ට්මන්ට් එකෙන් ඔව්වක් මේ PDF එක ෂෙයා කරනවා මේ PDF එක අර අපේ වෝටර්මාක් එක දාන්න මට වෙලාව තිබ්බේ නැහැ මේ සෙෂන් එක ඉවර වෙච්ච ගමන් වෝටර්මාක් එක අපි ඇඩ් කරලා ලබා දෙනවා මම සහන් මල්ලිට දෙන්නම් සහන් මල්ලි ගෲප්ස් වලට ෂෙයා කරයි ඕක තමයි එක්ස්ටෝෂන් කියන එකෙන් වෙන්නේ එතනින් එහාට ගිහිල්ලා අපි දැන් බලමු දැන් ඒක තේරුණානේ ඒ ප්‍රශ්නෙට උත්තරේ මම හිතන්නේ ඔයගොල්ලන්ට තේරුණා අපි බලමු එතනින් එහාට ගිහිල්ලා 2025 අප්‍රේල් පේපර් එක මේක මම ගිය අවුරුද්දේ එක්සෑම් ලියන අයට මේ ප්‍රශ්න වගේ එකක් කියලා මට මතකයි විදියට මම කලින් රිවිෂන් එක බලලා කිව්වා ඒ විදියටම ඇවිල්ලා තිබ්බා දෙයියන්ගේ පීටේ නැත්තම් ගුටි කන්න වෙනවා අපේ බැච් එකේ කට්ටියනේ අප්‍රේල් ලිව්වේ ගොඩක් ඒගොල්ලෝගෙන් ගුටි කන්න වෙනවා නැත්තම් මට ඊපස්සේ අප්‍රේල් එකේ ඇවිල්ලා තිබ්බා මේ වගේ ඒ කියන්නේ මේකම දුන්නේ නෑ බට් මේක ළඟින් යන එකක් දීලා තිබ්බේ නැත්තම් මට පේපර් එක දුන්නා කියන්නේ එහෙම මුකුත් දුන්නේ නෑ බුදුම්මෝ උන්නේ නෑ මම මේ නිකන් රිවිෂන් එක බලලා රිවිෂන් එක through guess කරා මේ question එකම නෙමෙයි but very different question but the general idea was the same. A cuts down a tree on C's land with the dishonest intention of selling the said tree without C's consent. Has A committed any offense? Explain in light of legal provisions and case laws. මම හිතන්නේ ඕක මම බොරුවට කතා කරන්න ඕනෙත් නෑ දැන් මම මෙච්චර වෙලා ඔය එක්ස්ප්ලනේෂන් එක අරගෙන සෑහෙන වෙලාවක් කියෙව්වා ඒක ආයි එක්ස්ප්ලেইন කරන්න ඕනේද තේරෙන්නේ නැතු වගිය කවුරු හරි ඉන්නවද මේ ප්‍රශ්නෙට උත්තරේ අවිල්ලා තියෙන විදිය උත්තරේ කියවලා බලන්න
කියවල ඉවරනම පොඩි thumbs up එකක් වගේ එකක් දාන්න chat එකේ. එතකොට අපි ආයේ පටන් ගමු 3 1 දැන් 9:05 9:08ට වගේ පටන් ගමුද? ගීත් කියවල ඉවරයි අපි. ගීත් තව පොඩි වෙලාවක් දෙමු. 9:07 වෙනකන් එහෙනම් අනිත් අයට තව 3 4 දිනක් thumbs up දැම්මොත් අපි කරගෙන හරි මං ෂේප් එකේ ආයි පොඩ්ඩක් මේක නිකන් පොඩි එක්ස්ප්ලනේෂන් එකක් දෙන්න. මේකෙදි වෙලා තියෙන්නේ ඒ කියන මිනිස්සයා ඉසෙට්ගේ වත්තට පැනලා ඉසෙට්ගේ වත්තේ තියෙන මට තප්පරයක් දෙන්න. තියෙන්නේ අර ඉසෙට් කියන කෙනාගේ වත්තට පැනලා ගහ කපලා දානවා. කපනකන් ඒ ගහ වැටෙන්නේ immovable property. මොකද ඒක පොළොවට attach වෙලා තියෙන්නේ. හැබැයි කපලා අයින් කරපු ගමන් ඒක movable property එකක් බවට පත් වෙනවා. මේක movable property එකක් පත් වුණාට පස්සේ මතක තියාගන්න මෙයා මේ ගහ C ගේ වත්තෙන් අයින් කරලා අරගෙන යන්න ඕනෙම නැහැ. ගහ කපල ඉවර වෙච්ච ගමන්ම it becomes theft. බලන්න 366 පළවෙනි explanation එක inner code එකේ. ඒකේ තියෙනවා. As soon as you cut down the part of the tree or the tree, it becomes theft. You have committed the offense of theft. හරිද? එතකොට මතක තියාගන්න theft කියන එකේ ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ මෙච්චරයි. movable property එකක් වෙන්න ඕනේ. ඔයාට dishonestly අරගෙන යන dishonest intention එකක් තියෙන්න ඕනේ. ඒක තව පුද්ගලයෙක්ගේ possession එකේ තියෙන්න ඕනේ. ඒ පුද්ගලයාගේ possession එකෙන් ඒ movable property එක consent එක නැතුව අයින් කරන්න ඕනේ. එළියට ගන්න ඕනේ. එහෙම ගන්න ඕනෑම අවස්ථාවක it becomes theft. ඔන්න ඕක තමයි explain කරලා ලස්සනට case law දෙක තුනක් දාලා මේක ලියන්න ඕනේ. එතනින් එහාට ගිහිල්ලා ඒකේ දෙවෙනි ප්‍රශ්න discuss the distinction between theft and robbery. Support your answer with legal provisions and relevant case laws. ඔය ප්‍රශ්නේ මෙතන බලන්න. මේකේ තියෙන්නේ discuss the distinction between theft and robbery. In light of this case, support your answer with reasoning and relevant statutory provision. මොකක්ද ඒක දැක්කම ඔයගොල්ලන්ට හිතෙන්නේ ප්‍රශ්න දෙක. මම නිකන් chat box එකේ දාන්න මොකද හිතෙන්නේ කියලා. මුකුත් හිතෙන්නේ නැත්තම් දාන්න එපා ඇත්තටම. ඒක අවුලක් නැහැ. මොනවා මාරි ඔයගොල්ලන්ට ඒක දැක්කහම
ප්‍රශ්න දෙක දැක්කම මොනවද හිතෙනවා නම් දාන්න මම බලන් ඉන්නම් දවගොල්ලෝ දානකම් කවුරු එක්කෙනෙක් දාන්න මට හිතෙනවා මෙච්චර මේ පොඩ උගුරත් රිදෙනවා කෑ ගහපු එකේ මේ ගිරිය කඩන් එක්කෙනෙක්ට හරි යම් අයිඩියා එකක් ඇති කියලා ඒ ප්‍රශ්න දෙක නිකම් උත්තර මුකුත් පැත්තසයි නිකම් ප්‍රශ්න දෙක කියෙව්වහම නිකම් මොකද්ද හිතෙන්නේ දෙන්නේ දාලා තියෙන බලමු මොනවද දාලා තියෙන්නේ say distinguish theft and extortion හරි මේ ප්‍රශ්න දෙක බැලුවම බැලමට එකම වගේ ප්‍රශ්න දෙකක් ඇවිල්ලා තියෙනවා ඒක ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න කියන්නේ ගොඩාක් වෙලාවට මේ theft and robbery කියන එකෙන් අහන්න පුළුවන් ප්‍රශ්නේ කෝ එක ඕක සමහර විට නිකම්ම තියරි ප්‍රශ්නයක් විදියට අහන්න පුළුවන් එහෙම නැත්නම් එතනින් එහාට ගිහිල්ලා යම් සිදුවීමක් එක්ක දීලා මේ ප්‍රශ්නේම අහන්න පුළුවන්. ওই විදිහට තමයි ගොඩාක් වෙලාවට theft, robbery, extortion කියන තුනේ ප්‍රශ්නේ එන්නේ. සමහර වෙලාවට theft, robbery එක extortion දාලා තියෙන්නත් පුළුවන්. ඒ හින්දා ඒක හොඳට බලා ගන්න problem versus theory ඔව් හරි ඒක ඇත්ත එතන ඒ කියන්නේ අතන problematic question එකක් මෙතන theory question එකක් තියෙන්නේ. හැබැයි ප්‍රශ්න දෙකේම කෝ එක හරය එකම එක කෑල්ලයි ඒ තමයි theft and robbery ගැන distinction එක වෙනස explain කරන්න කියන එක. ඕක තමයි ප්‍රශ්න දෙකේම තියෙන්නේ. තේරුණාද? මං හිතනවා තේරුණා කියලා දැන් මේක දැක්කාම same thing වගේ යන්නේ එකම ප්‍රශ්නේ වගේ යන්නේ කියලා. ඔයගොල්ලන්ට ඒක පිළිබඳ යම් ගැටලුවක් තියෙනවද නැහැ මොකක් හරි වෙනසක් තියෙනවා කියලා හිතනවා නම් කියන්න මම තප්පරයකට වීඩියෝ එක off කරනවා but my mic is on so you guys can so I'm here if you have any questions please do direct at me. So මතක තියාගන්න දැන් මේ පාඩමේ ඇත්තටම හරිම පොඩි දෙයයි තියෙන්නේ. කියන්නේ ඔයගොල්ලෝ මේ පාඩමේ අල්ල ගන්න ඕන පාර්ට් එක තමයි theft කියන වැරද්ද මොකද්ද? extortion කියන වැරද්ද මොකද්ද? මේ වැරදි දෙක separately robbery එකක් බවට පත් වෙන්නේ කොහොමද? කියන ටික තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට වෙන මොකක් හරි මේ පිළිබඳ යම් ගැටලුවක් තියෙනවද? තව බලමු chat box එකේ යමක් දාලා තියෙනවා. question එක කියන්නේ theft එකක් විතරයි. ඔව් මේ එක ගැන තියෙන question ඒ කියන්නේ අක්කේ theft කියන එකේ දැන් මේක ප්‍රශ්න දෙකක් ඇවිල්ලා තිනවා. පළවෙනි ප්‍රශ්නේ අහලා තියෙන්නේ theft කියන්නේ මොකක්ද කියන explain කරන්නේ ඒක ගැන idea එකක් දෙන්න කියලා විතරයි. But aside from that question there's another question. So ඒ කියන්නේ 2025 ඔක්තෝබර් paper එකේ theft and extortion robbery කියන පාඩම් තුනෙන් ඇවිල්ලා තියෙන ප්‍රශ්නේ parts දෙකකට. part 1 එකට ලකුණු 6යි. කකුවා වගේ tree එක තියෙන ප්‍රශ්නේ theft එක explain කරන්න විතරයි. However the second question which is for 10 marks is regarding theft and robbery. Okay, වෙනස පැහැදිලි කරා.
අරකේ ප්‍රශ්න ලකුණු 16 ප්‍රශ්නම වගේ. ඒක ඒ විදිහට තමයි වුනේ. so මම හිටි කියලා ප්‍රස්තාව බලමු. හරි. වෙන මොනවා හරි theft extortion robbery ගැන හෝ මේ පාඩම සම්බන්ධයෙන් නැතුව ක්‍රිමිනල් ලෝ සම්බන්ධයෙන් හෝ වෙනත් සබ්ජෙක්ට් එක යම් ගැටලුවක් තියෙනවා නම් ඉදිරිපත් කරන්න මොනවාම හරි හෝ ආකාරයක explanation එකක් දෙන්න පුළුවන් නම් මම දෙන්නම්. බොරු explanation එකක් නෙමෙයි. If I'm sure about the answer then I will give you an explanation. If not I will look into it and give you an answer afterward. මුකුත්ම ප්‍රශ්න එහෙම නැත්නම් වෙන තේරුම් නැති දෙයක් explanation එකක් හරි ඕන දෙයක් තියෙනවද ඔයගොල්ලන්ට ගන්න ඕන? කාටවත් කියන්නේ ප්‍රශ්න නැහැ කියන්නේ ආයි සුපිරියටම තේරුණා මම සුපිරි ගුරුවරයෙක් එලකිරි කොල්ලෙක් හොඳටම උගන්වන්න පුළුවන් දක්ෂයෙක්ද? එහෙම නැත්නම් මේ යකා කියපු කිසිම දෙයක් තේරුන්නේ නැහැ ප්‍රශ්නයක් අහන්නවත් ක්ලැරිෆිකේෂන් එකක් ගන්න ගියොත් මුළු ඔක්කොම අහන්න වෙනවා තාපය ගානක් මුත් එක්ක ඉන්න වෙනවා. ඒ හින්දා ඕනේ නැහැ කියලා හිතිලා ඉන්නවාද? එක්සෑම් එකේ questions areas ටික කියන්න පුළුවන්. ඒක අක්කේ මෙහෙමයි. explain ඒ කියන්නේ එක කියන්නේ අනිවාර්යෙන් මෙන්න මේක එනවාම කියලා කියන්න බෑ. but paper එක හදන lecturer prefer කරන areas කියන්නේ සාමාන්‍යයෙන් හැමදාම එන්න පුළුවන් වගේ areas තමයි කට්ටිය note down කරගන්න මම හිමීට කියන්න. එකක් තමයි දැන් අපි මේ කතා කරපු theft robbery extortion කියන පාඩම් තුන. ඒ තුනෙන් අනිවාර්යෙන්ම ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඒත් එක්ක තියෙනවා තව criminal misappropriation, criminal breach of trust, cheating කියලා පාඩම් තුනක්. ඒ පාඩම් තුනෙනුත් අර මේ කියන්නේ ප්‍රශ්නයක් එන්න පුළුවන්. ලොකු අර theft extortion robbery තරම් නැති වුණත් එන්න හැකියාවක් තියෙනවා. ඊට එහායින් ගිහිල්ලා vicarious liability අනිවාර්යෙන් ප්‍රශ්නයක් එනවා. murder culpable homicide වලින් අනිවාර්යෙන් ප්‍රශ්නයක් එනවා. sexual offences වලින් අනිවාර්යෙන් ප්‍රශ්නයක් එනවා. computer crimes වලින් අනිවාර්යෙන් ප්‍රශ්නයක් එනවා. තනින් එහාට ගිහිල්ලා extra territorial laws කියන්නේ අපේ ටෙරිටෝරි එකෙන් එහාට අපේ රටේ මිනිස්සෙක් කරපු වැරැද්දක් හරි ඉන්දියාවට ගිහිල්ලා තියෙන ලංකාවේ නැවක් ඇතුලේ වෙච්ච වැරැද්දක් හරි අන්න ඒ වලට අදාළ වෙන ලෝ එක තමයි extra territorial law. ඒකෙන් ප්‍රශ්නයක් එන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් retrospective law කියලා ප්‍රශ්නයක් එන්න පුළුවන්. retrospective law කියන්නේ පිටිපස්සේ කියන්නේ මේ වෙලාවේ නීතියක් නෑ ඒකට. හැබැයි මේ වැරද්ද ලොකු දරුණු විශාල අම්මෝ බුදු අම්මෝ කියන්න බැරි තරම් ලොකු වැරද්දක්. ඒ නිසා මේ වැරද්දට අපි නීතියක් ගෙනෙල්ලා දඬුවමක් දෙනවා. මතක තියාගන්න ලංකාවේ retrospective laws නෑ. constitution එකට අනුව retrospective laws කියලා දෙයක් නෑ. කියන්නේ කලින් අතීතයේ වෙච්ච වැරදි වලට අලුතෙන් ගේන නීති වලින් දඬුවම් දෙන්න බෑ. හැබැයි යම් අවස්ථාවක් තියෙනවා නම් හරිම දරුණු ගණේ අපරාධයක් මේකට දඬුවම් කළ යුතුමයි කියලා අන්න ඒ වගේ අවස්ථාවලදී රෝ එකක් ගෙනෙල්ලා ඒක රෙට්‍රොස්පෙක්ටිව් විදිහට බලපාන්න දෙනවා. හරියටම හරි සේපාලේක නායකගේ කේස් එක. අන්න ඒ වගේ අවස්ථාවල ඒ වගේ අතිවිශාල ලෝක යුද්ධයක් ඇති වෙන්න පුළුවන් ගැටලුවක් සම්බන්ධයක් වගේ දෙයකදී බරපතලම ගණේ වැරද්දකදී ලෝ එකක් ගෙනලා රෙට්‍රොස්පෙක්ටිව් ඉෆෙක්ට් එක දෙන්න පුළුවන්. අන්න ඒකෙන් ප්‍රශ්නයක් එන්න පුළුවන්.
ඔය ටික තමයි ඊට පස්සේ general defenses and right of private defense ඔය දෙකම එනවා. When monitoring case laws, do we have to mention the whole judgment name, including the year and so? No. In the first year, they don't expect you to write the whole name, full name. Even like in Sepala Ekanayaka's case, that's enough. But in second year, there are a few lecturers who prefer if you can write the at least NLR, SLR numbers. The reason is really good because the subject that he teaches, there's a lesson ex parte, ex parte case that is up to in debts, recovery of debts given by banks. කියන එක යටතේ තියෙන්නේ ඒකේ සමහර කේසස් තියෙනවා පෙරේරා versus සම්පත් බැංක් ආයි පෙරේරා versus සම්පත් බැංක් කියලා තව කේස් එකක්. එතකොට මේ දෙකෙන් මොකක්ද කියලා හිතා ගන්න බෑනේ. ඒ නිසා අදාළ නම ලියන්න කියලා තියෙනවා. චීටිං සෙට් එක කියලා දෙන්න පුළුවන්ද ප්ලීස්? හරි. චීටිං එකේ වෙන්නේ මෙන්න මේ විදිය දෙයක්. මම යනවා ලංකා ලොකුම කාසේල් එකට ගිහිල්ලා කියනවා මම තමයි මේ මහින්ද රාජපක්ෂගේ පුතා නාමල් රාජපක්ෂ කියලා ඒ විදිහට ID එකකුත් අදලා නාමල් රාජපක්ෂ දෙනවා ID එකක් දීලා මේ අපච්චි සමාන තාත්තා කිව්ව වාහනයක් අරන් එන්න කියලා වාහනේ අරගෙන මම යනවා තාත්තා සල්ලි වයි කියලා වාහනේ අරගෙන යනවා. දැන් මම නාමල් රාජපක්ෂද මගේ තාත්තා මහින්ද රාජපක්ෂද නෑ මම වෙන පුද්ගලයෙක් විදියට හැසිරෙනවා. මම නොවන වෙනත් පුද්ගලයෙකු වගේ හැසිරීම තුලින් මම චීටිං කියන වැරද්ද කරනවා. ඒ වගේම තව විදිහක් තියෙනවා. ඒ තමයි මම කාට හරි දෙනවා රත්තරන් බඩු අම්මට සිරි මේ රත්තරන් සමාවෙන්න sorry for my language මෙන්න මේ රත්තරන් බඩු ටික කෝටි එකමාරක් වටිනවා කියලා සර්ටිෆිකේට් එකක් දීලා දැන් රියල් ඩයමන්ඩ්ස් තියෙන්නේ කියලා ඩයමන්ඩ් සර්ටිෆිකේට් දීලා විකුණනවා. බලද්දි මම මේ කොටුවෙන් අරගෙන තියෙන රුපියල් 500. යමක නොවන දෙයක් විදියට යම් දෙයක් පෙන්නලා ඒක තව කෙනෙක්ට දීලා සල්ලි ගැනීම that also is cheating. හරි ඊළඟට අහලා තියෙනවා තව ඕක තමයි cheating සාමාන්‍ය වර්ග දෙක. If possible, please explain briefly murder and culpable homicide. So that is a very long discussion. It should be a very long discussion. But I will briefly explain what is murder and culpable homicide. So මට sections දෙක මතක නැහැ. Sections ටික but murder එකේ වෙන්නේ මෙන්න මේ වගේ the action of කියන්නේ මරණවා මම යම් පුද්ගලයෙක්ව මැරීමට තැත්කිරි කියන්නේ මරණය ඇති වෙන සාමාන්‍ය තත්ත්වයක් යටතේ මැරෙන්න පුළුවන් විදිහේ තුවාලයක් කිරීම තමයි murder වෙන්නේ. කියන්නේ මම ඉන්ටෙන්ෂනලි තෝ මම මරනවා කියලා හිතාගෙන තෝට සමාන පීයෙන් අයින්නවා මැරෙනවා. එහෙම නැත්නම් එයාකා මැරෙන්න සමාන ආයි කියවුණා. එයා මැරෙන්න කලින් පොලිසියට අරගෙන ගිහිල්ලා section 294 and 293 හොස්පිටල් එකට එක්කන් ගිහලා බෙහෙත් කරනවා. හැබැයි මේ මිනිස්සයා ඒ වෙලාවේ එතනම තිබ්බනම් එයා මැරෙන්න තිබ්බා. ඒ වගේ දෙයක් කිරීම with the intention of killing, with the intention of causing death තමයි කරන්නේ. එහෙමනම් it is murder. හැබැයි ඔන්න ඔය කියපු දේම මම යම් අවස්ථාවකදී ඒකට පොඩි දේවල් ටිකක් එනවා. ඒ කියන්නේ elements conditions කීපයක්. ඒ conditions වලින් එකක් හෝ දෙකක් හෝ එකක් සමරුවත් මේ සම්පූර්ණ කරත් ඇති. ඒ වගේ අවස්ථාවල මෙන්න මේ murder කියන වැරද්දේ තියෙන බරකතලකම අඩු වෙනවා. ඔන්න ඔය අඩුවීම තුල murder කියන එක it becomes culpable homicide. ඒ වැරදි ඒ කියන්නේ අර conditions තමයි
එක්කෝ මම පොලිස් නිලධාරියෙක් මම ති භයානක හොරෙක් පැනලා යන්න හදනවා මමත් ඒ යකාගේ පස්සෙන් ගිහලා මූ පැනලා ගියොත් ඉවරයි කියලා මූව මරලා දාන්නම් වෙනවා කියලා ඩොග් ගාලා එඩි දෙනවා මැරෙනවා රාජකාරිය තුල කිරීම තුලින් සිදුවෙන දේවල් වලට අපි ඒක මිටිගේට් කරන්න පුළුවන් කල්පබල් හොමිසයිඩ් සාවද්‍ය මනුෂ්‍ය ඝාතන එහෙම නැත්තම් මම මෙතන වාඩි වෙලා ඉන්නවා මෙතෙන්ට ඩිනෝ ඇවිල්ලා එක එක විදිහේ නරක කතා මගේ අම්මා ගැන කියනවා මගේ ගෑල් ළමයා ගැන කියනවා මගේ තාත්තා ගැන කියනවා මට ඉතින් මල පැනලා තියෙන්නේ ගඩොල් භාගයක් අරගෙන ඔළුවට ගහන ඩොග් ගාලා මිනිහා මැරලා යනවා sudden provocation ඩිනෝ ඇවිල්ලා මෙතන මාව ප්‍රොවෝක් කරා එන්නේ ඒක නිසා තමයි මම ඩිනෝට ගැහුවේ ගල් කුඩියක් අරගෙන මැරෙන්න මගේ තෝම මරනවා කියන ඉන්ටෙන්ෂන් එකෙන් ගහන්නේ දෙන්නම් තොට මැරෙන්නම බල්ලා කියපු කතාවලට කියලාමයි ගහන්නේ හැබැයි එතනදී මම ගහන්නේ ඩිනෝට ඩිනෝ ඇති කරපු සඩන් ප්‍රොවොකේෂන් එක නිසා ඒක තුලින් මං කරපු මර්ඩ් එක බරපතලකම මිටිගේට් කරන්න පුළුවන් අප් ටු කල්පබල් හොමිසයිඩ් සාවද්‍ය මනුෂ්‍ය ඝාතනය හිතන්න එපා ඒ වැරදි දෙකේ ෆිසිකල් ඇක්ට් එක හෝ ඉන්ටෙන්ෂන් එකේ වෙනසක් තියෙනවා නෑ ඒක කරද්දී සිදුවෙන යම් එක්ස්ටර්නල් ෆැක්ටර්ස් කිහිපයක් තියෙනවා ඒවා සම්පූර්ණ කරොත් it can be mitigated murder කියන එක මිටිගේට් කරන්න පුළුවන් කල්පබල් හොමිසයිඩ් වලට ඕක තමයි ඔය වගේ හතරක් පහක් තියෙනවා මට ඒ ටික මතක නැහැ මම ඒ ටික මේවා කරන්න ඊළඟ එකේදී අපි මර්ඩර් කල්පබල් හොමිසයිඩ් කරමු එහෙනම් මං හිතනවා ඒක හොඳයි කියලා මර්ඩර් ඇන්ඩ් කල්පබල් හොමිසයිඩ් ඊළඟ එකේ කරන එක when we have to mention the sections and chapters do we have to quote them as they are written or are our own words also acceptable yes you don't have to write sections or illustrations or explanations in word to word get the core idea and write it in your own word that is enough would it be possible for us to kindly receive the marking schemes if possible thank you for your great explanation marking scheme එක කියලා if you mean this document that I shared yes එහෙම නැතුව කොලෙජ් එකේ official marking scheme එක අපි ගාව නැහැ ඒක අපිට ගන්න විදිහක් නැහැ ඒක තියෙන කොලෙජ් එක සතු දීපලක් අපිට ඒක ගන්න බෑ ඒක කිසි වෙලාවක ගන්න බෑ but මේ වගේ මොඩුලාන්ස් එකක් I can provide I have provide last year for 2024 October 1 this year we are planning to make currently in the process of making them I will share this document now as soon as we are able to put the watermark and the other full marking model answers will be also released so other than that are there any questions so මං හිතනවා කාට හැමෝටම මේක තේරුණා කියලා තේරුම් නැත්තම් ඕන වෙලාවක ඕගොල්ලන්ට මට කතා කරන්න පුළුවන් මට තේරෙන දෙයක් නම් මම දන්න දෙයක් නම් මම මට පුළුවන් උපරිමෙන් කිසිම ගුරු මුස්තියක් තියාගන්න නැතුව ඕගොල්ලන්ට කියලා දෙන්නම් ඒක එක පැත්තකින් මගේ රාජකාරිය අනිත් පැත්තෙන් මම කවදාවත් කොයිම වෙලාවකවත් අධ්‍යාපනය සම්බන්ධයෙන් මගේ පරම හතුරෙක්ට උනත් මට පුළුවන් උපරිමයෙන්ම උදව් කරන මිනිස්සෙක් ඒ නිසා අධ්‍යාපනය සම්බන්ධයෙන් ඕන දෙයකට ඕනෑම වෙලාවක ඕගොල්ලෝ මට කතා කරන්න වෙන ඕනෑම ගැටලුවකට උනත් කතා කරන්න මටගේ කරන්න පුළුවන් ශක්්‍යතා වපසරිය ඇතුලේ තියෙන ඕනම දෙයක් මම ඕගොල්ලන්ට කරලා දෙන්නම් මං හිතනවා පාඩම තේරුණා කියලා වෙන ඕනෑම ප්‍රශ්නයක් තියෙනවා නම් ඉදිරිපත් කරන්න ඒ වගේම ප්‍රෝ ස්ටඩීස් එකට හැමදාමත් වගේ මම ග්‍රේට්ෆුල් වෙනවා මේ ඔපචුනිටි එක මට දුන්නට මේ ප්ලැට්ෆෝම් එක හදලා දුන්නට මේ විදිහට මට පුළුවන් විදිහට ළමයින්ට උදව් කරන්න මොකද
මම මේක තනියෙන් කරන්න ගියා නම් මට ඇත්තටම කරන්න පුළුවන් ප්‍රමාණයට වඩා 100,000 ගුණයකින් ගිය අවුරුද්දේ Pro Studies කියන platform එක නිසා අපි කරගත්තා. මේ අවුරුද්දෙත් Pro Studies එකේ හොඳ වැඩ ටිකක් වෙයි. ඉස්සරහටත් තව මේ වගේ කුප්පි sessions වලින් හමු වෙමු. Thank you all for joining today. Thank you so much. I hope my explanation and the time that I took from you was not wasted. Thank you. මම හිතන්නේ ප්‍රෝ ස්ටඩීස් වලින් පටන් ගත්ත කුප්පි සීරීස් එකේ පළවෙනි කුප්පිය තමයි අපි මේ විදිහට රැප් අප් කරන්න යන්නේ. ඉතින් අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. අපි හැමදාම ලකිදු අයියගෙන් එඩියුකේෂන් ගැන ඉතුරු ඔක්කොම ගැන උපදෙස් ගන්නවා කොහොමත්. අදත් බොහොම ස්තුතියි අයියේ මේ වෙලාව අපි මේ වැය කළා. මේ කුප්පිය වැඩ ටික සාර්ථක කරගන්න අපිට දායකත්වය දුන්නට. ඒ වගේම ප්‍රෝ ස්ටඩීස් වෙනුවෙන් මිහින් රමිත ඇතුළු ගොඩක් දෙනෙක් මහන්සි කරා. මම හිතන්නේ ඩිනෝ සභාපතිතුමාත් තාම කොලෙජ් එකේ ඉන්නවා මම දැක්කා මේ. ඉතින් ඒ හින්දා මම හිතන්නේ ඉස්සරහටත් අපි මේ විදිහටම මේ කුප්පි සීරීස් එක දිගටම කරගෙන යනවා. ඉතින් කට්ටියට අපි ආරාධනා කරනවා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා. අද දවසට අපි මේ වැඩේ එහෙනම් මෙතකින් නිමාවටපත් කරනවා. සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවත් එක්ක අපිත් එක්ක එකතු වුණාට. ඔය PDF එක ඉක්මනටම ෂෙයා කරන්න බලාපොරොත්තු වෙනවා. බොහොම ස්තුතියි. PDF එක අපි Good මල්ලි night. කොහොමත් 10ට කලින් අපි ෂෙයා කරමු. Yeah, thank you all for joining. Have a good night everyone. Thank you so much again. Good night. Have a nice day.